සමහර පොඩි උන් ඉන්නවා ඔය අවුරුදු 15යි 16යි අයි. මේ ඔය මොනා හරි මේ කෝටු කෑලි වගේ ඇඟවල්නේ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. මොනා හරි ඔය කේක මත්ද්‍රව්‍ය තරුණයෝ පාවිච්චි කරනවා. පාවිච්චි කරපු ගමන් උන්ට එන වීරිය ශක්තිය ගමකට ගහන්න කතාව. ඒ කටවල් වලින් පිට වෙන වෛරී සහගත වචන. ගෙවල් වල තාත්තලා ඔකේ අනිත් පැත්ත. ගෙවල් දැන් මේ අම්මලා මේකත් අහන්න. මේ වෙනකොට කී පාරක් රේසි කියලා බැනුම් අහලා තියෙනවා. මේ පැත්තේ බොන්නේ නැති හින්දා එහෙම නැතුවත් ඇති සමහරට. දෙපාරකට වඩා අහලා තියෙනවනේ. තුන් පාර. ඔන්න තුන් පාරද ඇති හැටි ගුටි කනවා ඇති. කොච්චර තඩි ගහනවද ගෙවල් වල?